අයිබෝන් හැමෝටම සුබ දවසක්. ඉතින් ඔයා පාවිච්චි කරන ඩිවයිස් එක එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන ස්මාර්ට් ෆෝන් එක මොකක් වුණත් ඒ කියන්නේ Apple වේවා එහෙම නැත්නම් ඔයා Android user කෙනෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාලා Huawei පාවිච්චි කරන App Gallery use කරන user කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කියපු ෆෝන් වර්ග තුනටම කොහොමද WhatsApp account දෙකක් හදාගන්නේ? මෙන්න මේ ගැන තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ. ඉතින් මම මගේ channel එක පටන් ගත්තේ tech videos වලින්. කාලයත් එක්ක මම ඒක move වුණා e-money වලට. නමුත් මගේ පරණ videos තාමත් ගොඩක් අය බලනවා. ඉතින් ඒකෙදී මම කරපු එක වීඩියෝ එකක් තිබ්බා WhatsApp account දෙකක් හදාගන්නේ කොහොමද කියලා. එතෙන්දී මම mainly focus කරේ Samsung phone එක සහ තවත් phones කීපයකට මේක setup කරගන්න විදිහ. ඒ වගේම මම Play Store එකෙන් ගත්ත app clone කරන app එකකින් තමයි මේ වැඩේ කරේ. එතකොට මේ app එක මේ වෙද්දී Play Store එකෙන් අයින් වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක ගොඩක් අය කමෙන්ට් කරනවා මේ වීඩියෝ එකේ තියෙන විදිහට මේ වැඩේ කරගන්න බෑ කියලා. ඒකත් එක්ක 2022 මම ඔයාලට mix content එකක් විදිහට ඒ කියන්නේ tech videos සහ e-money videos කියන mix content එකක් විදිහට මෙන්න මේ channel එක මම ඉස්සරහට කරගෙන යන්න කියලා හිතුවා. හරි. ඉතින් මේකත් එක්ක මම හිතුවා දැන් මට මේ විදිහට ප්‍රශ්නයක් වෙච්ච වීඩියෝ එකක්ම තෝරගෙන ඒක හරහා මේ වැඩේ පටන් ගන්න ඕනි කියලා. එතකොට මේ WhatsApp account දෙකක් ඔයාගේ device එක මොකක් වුණත් ඉතින් ඒ device ඕනම එකකට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් Apple එහෙම නැත්නම් Android user කෙනෙක්ට ඒ වගේම තමයි App Gallery තියෙන Huawei use කරන කෙනෙක්ට උනත් මෙන්න මේ වැඩේ සරලව කොහොමද කරගන්නේ කියලා තමයි අද අපි මේ වීඩියෝ එකේදී ඔයත් එක්ක කතා කරන්න යන්නේ. එහෙමනම් ඉතින් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ වැඩේ සරලව කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පැහැදිලිව කියලා දෙන්නම්. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න. ඔයා channel එකට අලුතෙන් ආපු කෙනෙක් නම් subscribe කරගෙන යන්න. ඒ වගේම තමයි වීඩියෝ එක තවත් යාළුවොත් share කරන්න. එහෙමනම් අපි ටක් ගාලා යමු වීඩියෝ එකට. හරි. ඉතින් මුලින්ම වැඩිපුරම පාවිච්චි කරන Android වලින් මම පටන් ගන්නම්. Android වල ඔයා Samsung user කෙනෙක් නම් මේ වැඩේ කරන්න ඔයාට හරිම ලේසි. මොකද ඔයාගේ ෆෝන් එකේ මේ වෙද්දිත් ඇවිල්ලා තියෙන dual messenger කියලා option එකක්. ඉතින් මේක හරහා ඔයාලට පුළුවන් තියෙන application එක clone කරන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන settings වලින්. ඒ වගේම තමයි ඔයාලට තියෙන Redmi එහෙම නැත්නම් Xiaomi Redmi ෆෝන් එකක් නම් මේ Redmi ෆෝන් එකේ තියෙනවා ඔයාලට dual apps කියලා වෙනමම ඔප්ෂන් එක. ඒක හරහා ඔයාලට පුළුවන් මේ app එකක් clone කරලා හදාගන්න. ඒ වගේම ඔයාලට එහෙම නැතුව කිසිම clone app එකක් ගන්නෙ නැතුව Play Store එක හරහා මෙන්න මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මෙන්න මේ විදිහට මම යනවා මගේ ෆෝන් එකේ settings වලට. settings වලට ගිහලා මම settings වල පහළටම එනවා. පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ වගේ තියෙන advanced features කියලා. ඔයාලා සාමාන්‍යයෙන් අලුත් ෆෝන් එකක් use කරන කෙනෙක් නම් ඒ වගේම තමයි Android 8 වලින් උඩ හැම කෙනෙක්ටම මෙන්න මේ advanced features කියන එක තියෙනවා. එහෙම නැතුව පරණ ෆෝන් එකක් තියෙන කෙනෙක් වුණොත් මම ඔයාලට කියන්නම් කොහොමද ඒක තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට advanced features කියන එකට යන්න. මේ advanced features කියන එකට ගියාට පස්සේ ඔයා මෙන්න මේ විදිහට පහළටම එන්න. පහළට මාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තියෙන dual messenger කියලා option එකක්. මේකට යන්න. දැන් මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මේ dual messenger කියන එකට ආවම මගේ ෆෝන් එකේ දැන් WhatsApp account එකක් තියෙනවා. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට දැන් WhatsApp account එකක් තියෙනවා. right. එතකොට මේ dual messenger එකෙන් වෙන්නේ මේ තියෙන WhatsApp account එක clone වෙනවා. දැන් මම මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ button එක click කරනවා. click කරාම අහනවා install a second copy of WhatsApp කියලා. ඒ කියන්නේ මේකෙදි app දෙකක් විදිහට තමයි වැඩ කරන්නේ. right. දැන් මම මේක install කරලා confirm කරනවා. confirm කරාම turning on dual messenger කියලා යනවා. ඊට පස්සේ මේ application එක install වෙනවා successful. අපිට බලා ගන්න පුළුවන් වෙනවා. right. එතකොට දැන් ඔන්න WhatsApp එක අපි dual option එකෙන් on කරා. ඒ වගේම තමයි මේක on කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තවත් application එකක් අපිට ඇවිල්ලා තියෙනවා. දැන් මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp accounts දෙකක් මෙන්න මේ විදිහට දැන් තියෙනවා. එතකොට මේ දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේක සම්පූර්ණයෙන්ම අලුත් WhatsApp එකක් විදිහට. ඒ කියන්නේ මේක ඔයා agree and continue කරලා ඔයාගේ තියෙන අනිත් නම්බර් එකට මේක setup කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. එතකොට මේක සාමාන්‍ය WhatsApp එක විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට තියෙන්නේ Samsung ෆෝන් එකක් නෙවෙයි නම් ඒ වගේම තමයි Samsung ෆෝන් එකේ ඔයාලට තවත් WhatsApp එකක් අවශ්‍ය නම් ඒත් ඔයාලට පුළුවන් කිසිම third party application එකක් පාවිච්චි කරන්න නැතුව මේ වැඩේ කරගන්න. ඒ වගේම ඔයා dual messenger on කරද්දි තවත් වැදගත් දෙයක් කරන්න ඕන settings වල. මෙතෙන්ට එන්න ආවට පස්සේ මෙන්න මෙතන තියෙන use separate contact list කියන එක අනිවාර්යයෙන්ම ඔයා අයින් කරලා තියාගන්න. නැති වුණොත් ඔයාලට මේ regular contact list එක ඔයාලට පෙන්වන්න නැති වෙන WhatsApp එක. මේක අයින් කරලා අනිවාර්යයෙන්ම තියාගන්න. right. ඊට පස්සේ මම අර කලින් කිව්වා වගේ දැන් ඔයාලට තවත් WhatsApp එකක් අවශ්‍ය නම් හෝ ඔයා Samsung user කෙනෙක් නෙවෙයි නම් ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මේ Play Store කියන එකට යන්න. Play Store කියන එකට ගිහිල්ලා ඔයා search කරන්න මේ විදිහට WhatsApp කියලාම search කරන්නකෝ.
මෙන්න මේ වගේ WhatsApp කියලා සර්ච් කරලා මේ වගේ සර්ච් එකක් දෙන්න. දුන්නට පස්සේ ඔයාගේ normal WhatsApp එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ටිකක් පහළට එන්න. මෙන්න මේ විදිහට ඊට පස්සේ තියෙනවා WhatsApp Business කියලා තවත් එකක්. මේක ඇවිල්ලා වෙනමම application එකක්. මේ WhatsApp Business එක business manage කරන්න තියෙන අයට තමයි තියෙන්නේ. නමුත් මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඔයා Samsung user කෙනෙක් නෙවෙයි නම් හෝ එහෙමත් නැත්නම් ඔයාලට WhatsApp 3ක් අවශ්‍ය නම් ෆෝන් එකේ. ඒ වගේම ඔයා Samsung user කෙනෙක් නෙවෙයි නම් මෙන්න මේ WhatsApp Business කියන එක install කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ලේසියෙන්ම WhatsApp account 3ක් මෙන්න මේ ඔයාගේ ෆෝන් එකේ පාවිච්චි කරන්න. හරි. ඊළඟට ප්‍රශ්නේ තියෙන්නේ කොහොමද මේ Huawei එහෙම නැත්නම් අපි කියන Play Store නැති Huawei user කෙනෙක්ට App Gallery පාවිච්චි කරන කෙනෙක්ට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා තමයි දැන් අපි කතා කරන්න යන්නේ. හරි. ඔයාට තියෙන Huawei device එකක් නම් මේ වැඩේ ඔයාටත් හරිම ලේසියෙන් කරන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන App Gallery එක උනත් ඉතින් Play Store නැති වුණත් ඔයාට පුළුවන් මේ App Gallery එකට ගිහලා WhatsApp කියලා search කරන්න. WhatsApp කියලා search කරාට පස්සේ ඔයාට මේ regular WhatsApp එක එහෙම නැත්නම් අපි කියනවා සාමාන්‍ය WhatsApp එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් WhatsApp Messenger කියලා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ තියෙන WhatsApp Business කියන එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකත් ඇවිල්ලා WhatsApp එක වගේම තවත් එකක්. ඉතින් මම ඔයාලට කලින් කිව්වා වගේ business manage කරන අයට තමයි මේක තියෙන්නේ. ඉතින් මේ විදිහට open කරාම මේ WhatsApp Business එකත් සාමාන්‍ය විදිහටමයි මේ විදිහට ඔයාලට setup කරගන්න තියෙන්නේ. එතකොට ඔයාගේ mobile number එක මේ තියෙන number එකට නැතුව වෙනත් number එකකට setup කරගන්න පුළුවන්. මේක ඔයාට dual sim phone එකක් තිබ්බත් ඊට පස්සේ ඔයාගේ button phone එකක් තියෙනවා නම් ඒ phone එකේ තියෙන number එකට උනත් මේ WhatsApp Business එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන WhatsApp එක සහ WhatsApp Business එක දෙකක් විදිහට තමයි ඔයාලට ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙන්න මේ වගේ application දෙකක් විදිහට. එතකොට ඔයාලට WhatsApp දෙකක් manage කරන්න පුළුවන් ඔයාගේ එක ෆෝන් එකේ කිසිම third party application එකක් පාවිච්චි කරන්න නැතුව clone app එකක් පාවිච්චි කරන්න නැතුව. අවසානට ආවා අපි ටිකක් වැඩිපුර මුදලක් වියදම් කරලා expensive phone එකක් පාවිච්චි කරන Apple users ලගේ පැත්තට. හැබැයි ඒකට අඩුවටත් ගන්න දැන් තියෙනවා Apple. නමුත් Apple users ලට මේක කරගන්න වෙන්නේ App Store එක හරහා. ඉතින් ඔයාලට ඉතාමත් ලේසියෙන් අර මම කලින් කිව්වා වගේ App Store එක හරහා මේක කරගන්න පුළුවන්. ඉතින් කිසිම clone application එකක් අවශ්‍ය නැහැ. ඔයාලා සාමාන්‍ය WhatsApp එකට අමතරව ඔයා බලන්න App Store එකට ගිහිල්ලා WhatsApp Business කියලා search කරන්න. එහෙම නැත්නම් මම පහලින් links දෙන්නම්. ඒකට ගිහිල්ලා බලන්න WhatsApp Business කියලා කියන්නේ Apple phone එකට මේකත් setup කරගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය WhatsApp ගිණුම තියෙනවා. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඒක normal WhatsApp එක පාවිච්චි කරන සාමාන්‍ය user කෙනෙක්. නමුත් මේ business users ලට especially හදපු application එකක් තමයි WhatsApp Business කියලා කියන්නේ. business එකක් manage කරන්න අවශ්‍ය tools ගොඩක් මේක හරහා තියෙනවා. නමුත් normal user කෙනෙක්ට උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා සාමාන්‍යයෙන් දන්නවා iPhone වල dual sim පහසුකම නැහැ. නමුත් ඔයාලගේ ළඟ තියෙනවා නම් button phone එකක් ඒක හරහා මේ verification code එක ගෙන්න ගත්තා නම් ඊට පස්සේ WhatsApp එක ඔයාලට පුළුවන් Apple phone එකේ WhatsApp දෙකක් පාවිච්චි කරන්න. ඉතින් ගොඩක් අයට useful feature එකක් තමයි මේ WhatsApp දෙකක් පාවිච්චි කරන එක. මොකද ඒක business වැඩ කරන අයට ඒ වගේම තමයි personal use කරන අයට සමහරක් වෙලාවට විවිධ හේතු නිසා ඔයාලට WhatsApp ගිණුම් දෙකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒක කරගන්නේ කොහොමද කියලා තමයි මම මේ වීඩියෝ එකේදී පැහැදිලිව දැන් Apple users ලට Android අයට ඒ වගේම තමයි App Gallery පාවිච්චි කරන Huawei users ලට වෙන වෙනම මම එකින් එක කතා කරේ. ඉතින් ඔයාලා තවත් මොන හරි OS එකක් මිස් වෙලා තියෙනවා නම් ඔයාලට කරගන්න බැරි මොන හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් විදිහට එකතු කරගෙන යන්න. ඒක ගොඩක් වටිනා මේ දේවල්. එහෙමනම් ඉතින් තවත් මේ වගේ වටින වීඩියෝ එකකින් තවත් දවසකින් හම්බෙමු. එතෙක් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්න.